මගීන් 293 දෙනෙකු සහ ගුවන් කාර්ය මණ්ඩලයේ 13 දෙනෙකු සමගින් එයාබස් A330 වර්ගයේ දැවැන්ත ගුවන් යානාවක් කැනඩාවේ ටොරින්ටෝහි ගුවන් තොටුපළකින් පිටත් වුණේ පෘතුගාලයේ ලිස්බන් වෙතට ළඟා වීමටයි. පැය 7ක ඍජු ගමනක් වූ මේ ගුවන් යානයේ ගමන් මාර්ගය යොමුව තිබුණේ ඇට්ලාන්ටික් සාගරය හරහා. මේ වන විට යානය ගමන් කරමින් තිබුණේ අඩි 39000ක් ඉහළ අහසේ. යානය ගුවන්ගත වී පැය කිහිපයකට පසුව යානයේ අනතුරු හැඟවීමේ සංඥාවක් නිකුත් වුණා. ඒ යානයේ සතු ඉන්ධන ප්‍රමාණය අසාමාන්‍ය වේගයකින් අඩුවමින් පවතින සංඥාවයි. එය කිසිලෙසකින්වත් සිදුවිය නොහැක්කක් බව නියමුවන් දැන සිටියත් දිගින් දිගටම යානයේ ඉන්ධන අවසන් වීමේ අනතුරු හැඟවීම් ලැබුණා. එන්නම තත්ත්වය නරක අතට හැරෙමින් තිබුණා. යානය හදිසි ගොඩ බැස්වීමක් සිදු කරන්නත් හැකියාවක් නැහැ. මොකද යානය තියෙන්නේ ඇට්ලාන්ටික් සාගරයට ඉහළ අහසේ. හිටියේම යානයේ එක් එන්ජිමක් අක්‍රිය වුණා. තත්ත්වය තවත් නරක අතට හැරෙමින් යානයේ සතු අනෙක් එන්ජිමත් මොහොතකට පසු අක්‍රිය වෙනවා. මිනිස් ජීවිත 306ක් සමගින් යානය ඇට්ලාන්ටික් සයුරට කඩා වැටීමේ දැඩි අවධානමක් පතුව තිබුණා. නමුත් අතිදක්ෂ පළපුරුදු නියමුවන් විසින් ගත් තීරණයක් නිසා යානය තුල සිටි මගී ජීවිතවල ඉරණම වෙනස් වුණා. යානය සහ මගී ජීවිතවල ඉරණම වෙනස් වුණේ කොහොමද කියලා දැනගන්න අපවත් සබ්ස්ක්‍රයිබ් කරගෙන මේ වීඩියෝවේ අවසානයේ දක්වාම රැඳිලා ඉන්න. දිනය 2001 වසරේ අගෝස්තු මාස 24 වෙනිදා කැනඩාවේ ටොරින්ටෝහි පියර්සන් ජාත්‍යන්තර ගුවන් තොටුපළේ වූ එයා ට්‍රාන්සැට් 236 ගුවන් යානය පෘතුගාලයේ ලිස්බන් ගුවන් තොටුපළ දක්වා පියාසර කිරීමට සූදානමින් සිටියා. යානය තුල මගීන් 293 දෙනෙකු සිට ඇති අතර ගුවන් කාර්ය මණ්ඩල සමාජිකයන් 13 දෙනෙකුත් සිටියා. ගුවන් යානයේ ප්‍රධාන නියමුවා වුණේ වයස අවුරුදු 48ක් වූ රොබර්ට් පීච්. ඔහු ගුවන් පැය 16000ක අත්දැකීම් තිබුණ ඉතා පළපුරුදු ගුවන් නියමුවෙක්. සහාය ගුවන් නියමුවා වුණේ වයස අවුරුදු 28ක් වූ ඩර්ක් ඩී ජාගර්. ඔහුට ගුවන් පැය 5000ක අත්දැකීම් තිබුණා. නිසි පරීක්ෂා කිරීම වලින් අනතුරුව යානය මධ්‍යම රාත්‍රී 12:52ට පියර්සන් ගුවන් තොටුපළින් පිටත් වුණා. පැය 7ක ඍජු ගුවන් ගමන් වාරයක් නිසා යානයට ඉන්ධන මෙට්‍රික් ටොන් 48ක් පුරවා තිබුණා. යානයේ ගමන් මාර්ගයේ වැටී තිබුණේ උදෙකලා ඇට්ලාන්ටික් සාගරයට ඉහළින්. මේ වන විට යානය ගමන් කළේ අඩි 39000ක් ඉහළින්. මේ වන විට යානය ඉතාමත් හොඳින් කිසිම ගැටලුවකින් තොරව පියාසර කරමින් තිබුණා. නමුත් හිටියේම නියමු කුටියේ පාලක පැනල තුලින් යම් අනතුරු ඇඟවීමේ සංඥාවක් නිකුත් වුණා. එයින් කියවුනේ යානයේ ඉන්ධන අවසන් වෙමින් පවතින බවයි. එය කිසිලෙසකින්වත් විය නොහැකි දෙයක් බව නියමුවන් දෙපළ දැන සිටියා. නමුත් මේ නිකුත් වන සංඥාව නිවැරදි නම් එය ඉතාමත් අවාසනාවන්ත තත්ත්වයක්. මිනිස් ජීවිත 306ක් සිටින ගුවන් යානය දැන් තිබෙන්නේ කිසිදු ගොඩබිමක් නොමැති ඇට්ලාන්ටික් සයුරට ඉහළ අහසේ. මේ කිසිවක් නොදන්නා ගුවන් මගින් සුවනින්දක පසුවෙමින් සිටියා. පළමු අනතුරු හැඟවීම නිකුත් වුණේ යානයේ දකුණුපස එන්ජිම නැත්නම් එන්ජින් අංක 2කින්. එම එන්ජිමේ ඉහළ තෙල් පීඩනයක් පෙන්눔 කළා. ඒ වගේම එහි අඩු තෙල් ප්‍රමාණයක් සහ තෙල් වල අඩු උෂ්ණත්වයක් ඇති බව නියමුවන්ට පෙනී ගියා. මේ නියමුවන්ට තේරුම් ගත නොහැකි තත්ත්වයක් වුණා. සාමාන්‍ය විදිහට නම් යානය ගමන් කරන විට තෙල් උෂ්ණත්වය වැඩි විය යුතුයි. නමුත් දැන් වෙලා තියෙන්නේ උෂ්ණත්වයේ අඩුවීමක්. ඒ නිසා නියමුවන් වහාම පියර්සන් ගුවන් තොටුපළේ ගුවන් ගමන් පාලක කුළුණ අමතා Taman මුහුණ දී ඇති තත්ත්වය ගැන පැහැදිලි කළා. ඒ වුණත් අවාසනාවකට මෙන් ඔවුන් පවා මෙවැනි තත්ත්වයක් ගැන අවබෝධයකින් සිට නැහැ. ඒ නිසා කළ යුත්තේ කුමක්දයි උපදෙස් ලබා දෙන්න ඔවුන්ට නොහැකි වුණා. ඔවුන් කිව්වේ තවදුරටත් එම දෝෂය ගැන නිරීක්ෂණය කරන ලෙසයි. නියමුවන් දකින්නේ යානයේ දෙවන එන්ජිමේ තෙල් ප්‍රමාණය ක්‍රමයෙන් අඩුවමින් පවතින බවයි. නමුත් එය යානයේ ක්‍රියාකාරීත්වයට බලපෑමක් සිදුව තිබුණේ නැහැ. නමුත් තවත් මිනිත්තු කිහිපයක් ගත වෙන විට නියමුවන්ට තවත් අනුතුරු සංඥාවක් දැක ගන්නට ලැබුණා.
ගුවන් යානයක ඉන්ධන ගබඩා කරන්නේ එන්ජින් සහිත පියාපත් දෙකෙහි සමාන අයුරින්. දැන් ලැබෙන සංඥාවෙන් කියවුනේ පියාපත් දෙකෙහි සමාන මට්ටමකින් ඉන්ධන නොමැති බවයි. දකුණු පියාපතේ ඉන්ධන ටැංකියේ ඉන්ධන ප්‍රමාණය වේගයෙන් අඩු වී ගොස් තිබුණා. එය බරපතල කාරණයක් නොවන බැවින් නියමුවා විසින් කළේ වම්පස පියාපතේ ඇති ඉන්ධන ටැංකියෙන් දකුණුපස ඉන්ධන ටැංකියට ඉන්ධන ගමන් කිරීමට ඇති නලයේ කපාටේ විවෘත කිරීමයි. මොහොතකට පසු නැවතත් පියාපත් දෙකෙහිම ඉන්ධන ටැංකිවල ඉන්ධන ප්‍රමාණය සමාන වූ නිසා නියමුවා විසින් නැවතත් ඉන්ධන නලයේ කපාටය වසා දැමුවා. ඒ වුණත් තවත් මිනිත්තු කිහිපයකට පසු නැවතත් දකුණුපස එන්ජිමේ ඉන්ධන ප්‍රමාණය අඩු වී ඇති බවට අනුතුරු සංඥාවක් නිකුත් වුණා. එවරනම් නියමුවන් දෙපළම කලබලයට පත් වුණා. දැන් මාපක තුලින් පෙන්වන ඉන්ධන ප්‍රමාණය අනුව යානයට කිසිසේත්ම ලිස්බන් වෙතට යන්නට බැහැ. අඩු ඉන්ධන ප්‍රමාණයක් එක්ක අත්ලාන්තික් සයුරට ඉහළින් මගීන් පිරුණු ගුවන් යානයේ සිට නියමුවන් දෙපළට කළ හැකි එකම දෙය වුණේ යානය අත්ලාන්තික් සයුරේ ඇති අසෝස් දූපතේ ගුවන් පතයට ගොඩ බැස්වීම පමණයි. එහි ගුවන් හමුදා කඳවුරක් පිහිටා තිබෙනවා. නියමුවන් විසින් වහාම අසෝස් දිවයිනේ ගුවන් පතය හා සම්බන්ධ වී තමන්ට හදිසි ගොඩ බෑමක් කරන්න සිදුව තිබෙන බව දන්වා සිටියා. නමුත් පවතින තත්ත්වය මත තිබෙන ඉන්ධන ප්‍රමාණය අනුව ඔවුනට නිරුපද්‍රිතව දිවයිනට ළඟා විය හැකිදැයි සැකයක් නියමුවන් තුල තිබුණා. ඉන්ධන මාපකයට අනුව තත්පරයකට ඉන්ධන කිලෝග්‍රෑම් 3ක පමණ වේගයකින් ඉන්ධන අඩු වෙමින් තිබුණා. නියමුවන්ට වැටහුණේ ඉන්ධන ටැංකියක යම් ඉන්ධන කාන්දුවක් තිබෙන බවයි. නැත්නම් මේ තරම් වේගයෙන් ඉන්ධන අවසන් විය නොහැකි බව ඔවුන් දැන සිටියා. ඉතිරිව ඇති ඉන්ධන ප්‍රමාණය මත අසෝස් දිවයිනේ ටේසේරා ගුවන් දාවන පතයට ළඟා විය හැකිදෝ යන බරපතල සැකයක් නියමුවන් තුල ඇතිව තිබුණා. එලෙස ළඟා විය නොහැකි වුණොත් නිසකවම යානය අත්ලාන්තික් සයුරට කඩා වැටෙනවා. මේ වන විට ගුවන් ගමන් පාලක මධ්‍යස්ථානයෙන් උපදෙස් ලැබුණේ යානය අඩි 39000 සිට අඩි 20000 දක්වා පහළට ගන්නා ලෙසයි. ඒත් සමගම යානයේ දකුණුපස එන්ජිමේ ගින්නක් ඇති වුණා. ගින්න සමගම එම එන්ජිම අක්‍රිය වී ගියා. මේ හේතුවත් සමග නිදා සිටි ගුවන් මගින් අවදි වී කලබලයට පත් වුණා. දැන් යානයට ඉතිරිව ඇත්තේ ඉතා සුළු ඉන්ධන ප්‍රමාණයක් සහ එක් එන්ජිමක් පමණයි. මේ තරම් දෙවන්ත යානයක් තනි එන්ජිමකින් පාලනය කරන්න අපහසු නිසා යානය ක්‍රමක්‍රමයෙන් පහත් වෙන්න පටන් ගත්තා. මේ වන විට යානය ගුවන් පතයට කිලෝමීටර 240ක් දුරින් තිබුණා. ඉන්ධන තිබුණෙත් කිලෝග්‍රෑම් 600ක් පමණයි. අවාසනාව තවදුරටත් පැමිණෙමින් තිබුණා. ක්‍රියාත්මකව තිබූ වම්පස එන්ජිමත් එක්වරම ගිනිගෙන අක්‍රිය වුණා. දැන් ගුවන් යානයේ එන්ජින් දෙකම සම්පූර්ණයෙන්ම අක්‍රිය වී අවසానයි. දැන් යානයේ තිබෙන්නේ ගුවන් පතයට කිලෝමීටර 120ක් දුරින් සහ අඩි 30000ක් ඉහළින්. තවමත් යානය නිරුපද්‍රිතව ගොඩ බාන්න හැකියාවක් ඇද්දැයි නියමුවන්ට විශ්වාසයක් නැහැ. ඒ නිසා යානය සාගරයට හෝ ගොඩ බස්සන්නට සිදුවන නිසා ගුවන් කාර්ය මණ්ඩලය විසින් මගින් ඒ සඳහා සූදානම් කිරීම ආරම්භ කළා. මේ වන විට යානය නියමුවන්ගේ දැඩි පාලනය මත ගුවන් ධාවන පතයට ඉතාමත් ආසන්නවයි තිබෙන්නේ. නමුත් මේ වන විට යානය අඩි 3000ක් දක්වා පහතට ගෙන තිබිය යුතු නමුත් තවමත් යානය තිබෙන්නේ අඩි 13000ක් ඉහළින්. ඒ නිසා නියමුවන් විසින් එන්ජින් ක්‍රියාත්මක නොවන ගුවන් යානය අංශක 360ක කෝණයකින් හරවා ක්‍රමානුකූලව පහතට ගන්න සමත් වෙනවා. නමුත් යානය පහතට ගත හැකි වුණේ අඩි 5000ක් දක්වා පමණයි. නැවතත් යානය අංශක 360ක හැරවීමක් කරන්න මෙම උස ප්‍රමාණවත් නොවන නිසා යානය ඉංග්‍රීසි S අක්ෂරයේ හැඩයට හරවමින් යානයේ උන්නතාංශය අඩු කරගෙන ගුවන් ධාවන පතයට ළඟා වුණා. නමුත් එන්ජින් අක්‍රිය ගුවන් යානයක් ධාවන පතයකට පහත් කිරීම අතිශයින්ම අනුතුරුදායක දෙයක්. ඒ වුණත් නියමුවන්ගේ පළපුරුද්ද සහ අත්දැකීම් මත ගුවන් යානයේ සාර්ථක අයුරින් ගුවන් ධාවන පතයට පහත් කරන්න සමත් වෙනවා. අධික වේගයේ හේතුවෙන් ගුවන් යානයේ ටයර් 8ක් පමණ පුපුරා ගියත් වේගය පාලනය කරමින් කිසිදු අනතුරකට ලක් නොවී යානය නිරුපද්‍රිතව ගොඩබස්වා නවත්වා ගන්න නියමුවන් දෙපළ සමත් වෙනවා.
මේ සිදුවීමෙන් මගීන් කිහිප දෙනෙකු සුළු තුවාල ලබා තිබුණත් කිසිදු ජීවිත හානියක් සිදු වුණේ නැහැ. මේ අනපේක්ෂිත අනතුර සම්බන්ධයෙන් වහාම විමර්ශනයක් ආරම්භ වුණා. ඉන් අනාවරණය වුණේ ඉන්ධන ටැංකිවල යම් නඩත්තු කටයුත්තක් සිදුව ඇති බවයි. ඒ වුණත් එහි සවිකිරීම්වල තිබූ යම් ලිහිල්භාවයක් නිසා යානය ගමන් කරන විට ඉන්ධන නලයක් පුපුරා ගොස් ඉන්ධන කාන්දුවක් සිදුව තිබූ බවයි. ඒ නිසා ඉන්පසු නැවතත් එවැනි සිදුවීමක් සිදු නොවීමට එවැනි ඉන්ධන කාන්දු හඳුනා ගැනීමට හැකි නවීන ආරක්ෂක පද්ධතියක් ගුවන් යානාවලට සවිකරනු ලැබුවා. ඒ වගේම මිනිස් ජීවිත රැකගනිමින් ඉතාමත් පරිණත සහ නිර්භීත අයුරින් කටයුතු කළ නියුමන් දෙපළට විශේෂ වූ සම්මානයක්ද පිරිනමා තිබුණා. ඉතින් මේ ගෙනාපු වීඩියෝ ගැන ඔයාට හිතුණ දේවල් අපට පහලින් කමෙන්ට් කරලා කියන්න. ඒ වගේම මේ වීඩියෝ හොඳයි නම් වීඩියෝවට ලයික් එකක් දාලා තවත් කෙනෙකුට බලන්න මේ වීඩියෝ ෂෙයා කරන්න. ඔයා තවමත් අපව සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් පහලින් අපව සබ්ස්ක්‍රයිබ් කරලා නොටිෆිකේෂන් බෙල් අයිකන් එකත් ක්ලික් කරලා තියාගන්න. තවත් මෙවැනි ආකර්ශනීය වීඩියෝකින් නැවතත් හමු වෙනතුරු ඔබට සුබ දවසක්.